තෙරුවන් සරණයි. හොඳට වඳින්න ඕන. හරි. හරි. දන නමලා වඳින්නේ. කො. ඔව් දීලා ඉන්න. හරි. සුබ අලුත් අවුරුද්දක් වේවා. තෙරුවන් සරණයි. අපිට ගන්න ඔහොම බුලත් ටික අපි ගන්න බුලත් ටික. ආ සීයට දෙන්න ඕක. ආ ඔක දෙන්න. දෙන්නම සීයට දෙන්න. දෙන්නම දෙන්න ඉතින්. නංගිටත් දෙන්න. දැන් කරන්න ඕනේ. ගන්න දෙන්න ඕන. දැන් ගන්න කරන්න ඕනේ. ආයි වදිනවා තාත්තේ. මේක තාත්තා. ඒක තාත්තට. ඒක තාත්තට. ඒක තාත්තට. මේ පාටමයි. එයා දහස් තියෙනවා. කරන්න ඕනේ ඉතින්. ඒ විතර දහස් තියෙනවා. ආ ඒ හොරා. ඒක නම් හොරේ. තාත්තේ තාත්තා සරමක් තියෙනවා අලුතෙන්. අලුතෙන් සරමක්. මේ ඔව් තාත්තට කැමති සරමක් ගන්නත් ගන්නත් පුළුවන්. නෑ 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 එහෙම නෙමෙයි. නෑ නෑ. තාත්තා කඳ නිසා බැලුවේ. නෑ එහෙම ඉතින් සැර පාට වුණාට කමක් නෑ. කමක් නෑ. ඒ අපි අඳින්නේ සැර පාටනේ වෙන්නේ. ඔව්. පාට නිසා. මේ මේ පාට ඔය කිලුටු වෙනවනේ. ඒක ලස්සනයි ඒක. නෑ නෑ අර කොහොමද? මේ මේ දුමුරු පාට. ඊට අර හොඳයි නේ. මේක අද පාට ලස්සනයි. බෑ මේක හුඟක් විකිණෙනවා ඇති. ඒකට කමක් නෑ. විකිණුනාට මොකෝ. මම හිතන්නේ. හරි. දැන් නෑ තාත්තට වඳින්න එපා. ආ වඳින්න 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 මෙහෙම මෙහෙම. ඔව්. අනිත් පැත්ත අනිත් පැත්ත බුලත් අත නේ පුතේ. හැබැයි මේක චාර්ජ් තියෙන්න එපා. නැත්ත. කො රුපියල් රුපියල් නැද්ද? කො උඹලා කො? සල්ලි උඩ. ඇති ඇති. එපා එපා ඕනේ ඕනේ. ආ එන් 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 එන්න. ඒක මගේ සල්ලි ටිකම. හරි ඉතින් ඔයාගේ සල්ලි තමයි ඔයාටම දෙන්නේ. ආ ආ සාදු සාදු. හරි. ආ. ඒකෙන් බුලත් අත ගන්න ඕනේ. ආ සාදු කියන්න තාත්තා. තාත්තා බුලත් අත දීලා බුලත් අත දීලා. දන ගහලා පුතේ. හරි හොඳයි. එකයි ආ ඔයාටත් තාත්තා මේකත් තෑග්ගක්. දෙන්න බෑ තෑග්ගක්. ආ තෑග්ගක්. එකයි තාවක දෙන්න දැන් අයියට. ඔහොමම දෙන්න. අනේ තාත්තේ දෙන්නකෝ දෙන්න කියන්නකෝ නංගිට. නෑ. ආ දැන් අම්මට ආ ආ අම්මට වඳින්න අම්මට වඳින්නේ නැද්ද ඇත්තටම? අම්මටත් වඳින්න. විසන්නයි. ඒ විසන්නයි. මේක අරගෙන කො ආ ආ නංගිට දෙන්න. ආ නංගි අම්මට දෙන්න ඕක මේ අතට දෙන්න. එපා ඒක නංගි. ආ බුලත් දීලා නෙමෙයි මැණිකේ. බුලත් අත දෙන්න. හොඳ දුව. ආ. දැක්කට හොඳ දුව වඳින හැටි. ඒ බුදු සරණයි. හරි හරි හරි. දැන් හරි..